Actually, thank you very much, Mr. Roshan, that you have given me from since beginning from this financial management as well as stock market this thing. Make a මාරු විදියට වටිනවා මොකද මම පොඩ්ඩක් අර මැනේජ් නෑ මගේ ෆයිනෑන්ෂල් පැත්ත. පස්සේ මට තේරුණේ කොයිද වැඩි කොයිද අඩු මොනවද කරන්න ඕනේ කොයිද ඇඩ්ජස්ට් කරගන්න ඕනේ ඒක මාරු විදියටම ඉෆෙක්ට් වුණා. ඇක්චුවලි දැන් බැංකින් සෙක්ටර් එකේ දුන්නේ ටිකක් මාරු විදියට හෙල්ප් වුණා. ඒකෙන් සෑන් ප්‍රොෆිට් එකක් ලබා ගත්තා. ඉතින් ඇත්තරම ක්‍රෙඩිට් එක යන්නේ ඔයාලට thanks to you, credit goes to you 100%. and මේක නිකන් අර බැංකින් ෂෙයාර්ස් ටික නිකන් ෆැමිලි ෂෙයාර්ස් වගේ දැන් ඉතින් ඒක පස්සෙම තමයි එල්ලි ඒකින්ම තමයි යන්නේ. මම මේ ගිය සතියේ වාහනයකුත් ගත්තා මේ ඒ ප්‍රොෆිට් මාජින් සහ මම අර මැනේජ් කරගත්තා මගේ ෆයිනෑන්ෂල් පාර්ට් එක. ඒකත් එක්කම මේ මට මගේ ගෝල් එකට යන්න මාර ඉක්මන් වුණා. credit goes to you, thank you very much. ඒක ඇත්තට අර that Excel sheet also is useful නේ වගේ මේ. Yes, right. unnecessary expenses cut down ඔක්කොම කට් ඩවුන් කරගන්න කොයිද මොකද්ද වැඩි මොකද්ද අඩු කොතනද කන්ට්‍රෝල් කරන්න ඕනේ කොතනද කරගෙන ඒක ඇත්තටම පස්ස හැටලා බලුවම තමයි දැනගත්තේ මේ මෙහි තමයි මගේ වැඩිපුරම මෙයා වෙලා තියෙන්නේ. ෆ්ලෙක්සිබිලිටි එකක් තිබුණේ නැහැ කලින් මොකද්ද කරන්න කියලා. ඒකත් එක්ක මාර මේ ගෝ එකක් ආවා. ඊට පස්සේ ෂේප් එකේ ඉතින් දැන් ඇත්තටම සන්තෝෂයි. පාඨමාලාවට සම්බන්ධ වීමට සහ වැඩි විස්තර සඳහා අමතන්න 076 56 78 78 4 MasterMind ජයග්‍රහණයට ඉලක්කය.